ආයිබෝවන් සුබ දවසක් ඔයාලා එකතුලා ඉන්න මේ SLEC work YouTube channel එකෙන් අරගෙන එන brand new episode එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද wash basin එකක් එහෙම නැත්නම් sink එකක් ගෙදරදීම සවි කරගන්නේ කියලා. ඉතින් අපි බලමු මේ සඳහා අවශ්‍ය වෙන උපකරණ ටික මොනවද කියලා. ඉතින් ඔයාලට sink එක ගත්තාම wash basin එක ගත්තාම මේ වගේ wall plug සහ ඇන හම්බෙනවා මේක බිත්තියට mount කිරීම සඳහා. ඒ වගේම මේ සිංක් එකට ටැප් එකට එහෙම නැත්නම් මේකට වතුර ලයින් එක දෙන්න මේ වගේ ඇන්ගල් වෑල් එකක් පාගේ ඇන්ගල් වෑල් එකක් අවශ්‍ය වෙනවා මේක ඔයාලට ප්ලාස්ටික් එකක් වුණත් හાર્ඩ්වෙයාර් එකෙන් මිලදී ගැනීමට හැකියාවක් තියෙනවා ඒ වගේම මේ සිංක් එකට මෙයාලා පාවිච්චි කරන්නේ ප්ලාස්ටික් ටැප් එකක් ඉතින් මේ ටැප් එකත් ඔයාලට විවිධ ප්‍රමාණයෙන් සහ ස්ටෑන්ඩඩ් ටැප් පාවිච්චි කරන්න පුළුවන් සුදු යකඩ මෙටල් විදිහට ඒ වගේම ටැප් එකට වතුර අරන් එන හෝස් එක අඩි 2ක හෝස් එකක් මේ විදිහට ගන්න පුළුවන් මේක ප්ලාස්ටික් හෝස් එකක් ඒ වගේම වතුර බැස යන හෝස් එක ඩ්‍රේන් හෝස් එක මේ විදිහට ෆ්ලෙක්සිබල් ඩ්‍රේන් හෝස් එකක් තමයි මෙයාලා මේකට පාවිච්චි කරන්නේ ඉතින් ඒ වගේම සිංක් වේස්ට් සෙට් එකක් මෙහිදී මේගොල්ලෝ පාවිච්චි කරනවා මේක නම් රුපියල් 1000 ගණක් වගේ වුණා ඉතින් අපි බලමු මේ කොටස් ටික කොහොමද අපි අපේ wash basin එකට සවි කරගන්න කියලා. ඒ වගේම tread seal අවශ්‍ය වෙනවා අපි මේ ටැප් ටික සවි කරගන්නකොට. ඉතින් ප්‍රථමයෙන්ම ඔයාලා කරන්න ඕනේ අදාළ ලොකේෂන් එක තෝරගන්න ඕනේ bathroom එකේ. අපි මේක සවි කරන්නේ bathroom එකේ. ඉතින් මේ විදිහට අපි මුලින්ම wash basin එකේ ආධාරකයේ මේ විදිහට තියලා ලොකේෂන් එක සිලෙක්ට් කරගෙන wash basin එකත් ඒ මත තියලා අපි මේක ස්ක්‍රූ කරන්න ඕනේ කියන්නේ මේක බිත්තියේ සවි කරන හින්දා wall plug සහ ඇන දාලා අපි ඒ ලොකේෂන් එක එහෙම නැත්නම් ඇන සෙට් වෙන තැන අපි මේ විදිහට මාක් කරගන්න ඕනේ මොකද අපි මේ ටයිල් එක විදින්න ඕනේ මේ wash basin එක බිත්තියට සවි කරන්න. ඉතින් අපි මෙන්න මෙතන ස්ක්‍රූ දෙකක් ඔයාලට දාන්න පුළුවන් මෙතන හෝල් දෙකක් බලා ගන්න පුළුවන් මේ හෝල් දෙකට තමයි wall plug දෙක සෙට් වෙන්නේ ඇන දෙකත් එක්ක. ඉතින් මේ විදිහට අපි මාක වෙන්න එකකින් හරි කුමනයම් හෝ විදියකින් අපි එතන සිලෙක්ට් කරගන්නවා මාක් කරගන්නවා. ඊට පස්සේ wall plug එකේ size එකට අපි drill bit එක තෝරගෙන heel ටිකක් ආධාරයෙන් අපි මේ සිදුරු දෙක විද ගන්න ඕනේ. ඒ කියන්නේ wall plug එකේ සාමාන්‍ය දීර්ඝ ප්‍රමාණයට තමයි අපි සිදුර විද ගන්න ඕනේ. ඒ වගේම අපි ටයිල් එකක් විදිනකොට අපි එකපාරටම හැමර් දාලා විදින්නේ නැහැ. අපි මුලින්ම ස්ක්‍රූ දාලා ටයිල් එක අපි සිදුරු කරගත්තට පස්සේ තමයි අපි හැමර් කියන පොසිෂන් එක දාලා heel ටියෙන් මේ ආකාරයට බිත්තිය සිදුරු කරගන්නේ. අපි බලමු දැන් wall plug එක අපිට මේ ආකාරයට බිත්තියට සවි කරගන්න පුළුවන්. wall plug එක ඔයාලට සාමාන්‍යයෙන් කොමඩ් එක ගන්නකොටම එයාලගේ සෙට් එකත් එක්ක හම්බ වෙනවා. එහෙම නැති වුණොත් ඔයාලට මේ විදිහේ wall plug දෙකක් සහ ඇන දෙකක් ඔයාලට මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට මේ ඇනේ සවි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි wash basin එකට sink waste එක සවි කරගෙන එමු. මේ විදිහේ rubber washer දෙකක් ඔයාලට බලා ගන්න පුළුවන්. වතුර ලීක් වෙන්නේ නැති වෙන්න එක washer එකක් මේ විදිහට wash basin එකේ යට පැත්තට සහ උඩ පැත්තට මේ washer දෙක සෙට් වෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ sink waste එක කොහොමද wash basin එකට එහෙම නැත්නම් sink එකට අපි සම්බන්ධ කරගන්න කියලා. ඒ වගේම ඔයාලට මතක් කරන්න ඕන දෙයක් තියෙනවා සමහර wash basin වලට මේ sink waste cup එක 100%ක් සාර්ථකව සවි වෙන්නේ නැහැ. එහෙම වුණොත් අපිට මේ washer දෙක අසලට සෙරමික් එක ෂීට් වෙන තැනට සිලිකන් වගේ ගම් ද්‍රව්‍යයක් දාලා තමයි අපිට මේක සවි කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාලත් ඒක මතක තියාගන්න. ඉතින් දැන් බලමු මේ ප්ලාස්ටික් ටැප් එක කොහොමද මේකට සවි කරන්න කියලා. මේකටත් washer එකක් තියෙනවා ප්ලාස්ටික් එක සෙරමික් එකේ එහාට මෙහාට shift වෙන්නේ නැති වෙන්න, ලිස්සන්නේ නැති වෙන්න රබර් washer එක දාලා ඒ වගේම මේ ටැප් එකේ හෝල්ඩ් වෙන්න මෙන්න මේ වගේ ප්ලාස්ටික් washer එකක් එනවා. අපි ඒකත් මේ ආකාරයට සවි කරගන්නවා. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් waste cup එකට drain hose එක සවි කරන්නේ කොහොමද කියලා. waste cup එකේ thread එකට අපි thread seal පාවිච්චි කරනවා මේ විදිහට. ඔයාලට මේ waste cup එකට නැත්නම් drain line එකට PVC බට පාවිච්චි කරන්නත් පුළුවන්. මේ වගේ ෆ්ලෙක්සිබල් හෝස් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මේ වේස්ට් කප් එක සිංක් එකේ ප්‍රමාණයට නම් මේක සයිස් එක 1.1. හරි ඊට පස්සේ අපි
ටැප් එකට වතුර අරන් එන ලයින් එක මේ විදිහට හෝස් එක අපි සම්බන්ධ කරගන්න විදිහ බලාගමු. ඉතින් මේ හෝස් එක අඟල් භාගයේ සයිස් එක දිග ප්‍රමාණය අඩි 2. ඉතින් මේ වගේ ප්ලාස්ටික් හෝස් එකක් හරි නැත්නම් ඔයාලට මෙටල් හෝස් එකක් හරි හાર્ඩ්වෙයාර් ෂොප් එකේ මිලදී ගැනීමට හැකියාවක් තියෙනවා. මේක එක කොනක් ටැප් එකට සවි කරනවා. අනිත් කොන අපි සවි කරන්නේ මෙන්න මේ ඇන්ගල් ලෑල් එකට. මොකද බිත්තියේ ෆෝසට් සොකට් එකක් තියෙනවා. අපි ඒ සොකට් එකට තමයි ඇන්ගල් ලෑල් එක සවි කරලා වතුර සැපියුම කරාමයක් විදියට වහන්න අරින්න අපි සකස ගන්න ඕනේ. ඉතින් මේ විදිහට ඇන්ගල් ලෑල් එක බිත්තියේ තියෙන ෆෝසට් සොකට් එක සවි කර ගන්නවා. මේ ෆෝසට් සොකට් එකට සවි කර ගන්නකොට ඕනට වඩා තද කරන්න යන්න එපා. එහෙම වුණොත් ෆෝසට් සොකට් එක පැරිලා යන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලට ටයිල් ගලවලා නැවත ඒ බට් ලයින් එක පරීක්ෂා කරලා ෆෝසට් සොකට් එක නැවත සවි කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ විදිහට අපි ටැප් එක සවි කරගත්තා, සින්ක් වේස්ට් එක සවි කරගත්තා, වතුර එන හෝස් එක ටැප් එකට එක පැත්තක් සවි කරගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් මේ ස්ක්‍රූ යන දෙකට මේ වොෂ් බේසින් එක බේසින් කොටස මේ විදිහට ෆික්ස් වෙන විදිහට සවි කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ප්ලාස්ටික් හෝල්ඩ් එකක් එනවා. ඒ හෝල්ඩ් එකත් අපි ඇනේට දාලා අපිට පුළුවන් ඒ ඇනේට ආපු නට් එක මේ විදිහට සවි කරගෙන බේසින් එක බිත්තියට සවි කරගන්න. ඉතින් ඔයාලට යතුරක් ආධාරයෙන් මේ නට් එක තද කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි සවි කරගත්තු ටැප් එකට සවි කරගත්තු හෝස් එක අනිත් කෙලවර අපිට මේ විදිහට ඇන්ගල් ලෑල් එකට සවි කරන්න පුළුවන්. දැන් එතකොට මේ ටැප් එකට ඇන්ගල් ලෑල් එක අරපු ගමන් වතුර ගමන් කරනවා. ඒ වගේම ඩ්‍රේන් හෝස් එක මේ විදිහට ඔයාලා සකසගත්තු ඩ්‍රේන් ලයින් එකට දාගෙන වතුර ටික ඉවතට යන ලයින් එක හදා ගන්නත් පුළුවන්. දැන් අපි ඇන්ගල් ලෑල් එක මේ විදිහට විවෘත කරගන්නවා. ඔයාලට බලන්න පුළුවන් වතුර ලයින් එක ටැප් එකට ලීක් වෙන්නේ නැතුව පෙමෙනවා. ඉතින් ඔයාලා මේ කාර්යය නිම කරාට පස්සේ වතුර ලීක් චෙක් කරන්න හොඳට පරීක්ෂා කරන්න. ඉතින් මම හිතනවා මේක ඔයාලට තේරෙන්නේ නැති කියලා පොඩි කිටි වීඩියෝ එකක් අරන් ආවේ. ඔයාලට මේක කරගන්න පුළුවන් නම් කාලය සහ ශ්‍රමය සහ මුදල් ඉතුරු වෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක තවත් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. channel එක subscribe කරමු නැති කෙනෙක් ඉන්නවා channel එක subscribe කරලා දිගින් දිගටම එකතු වෙන්න SLEC Work YouTube channel එකත් එක්ක.